පින්කම් කරන කල සතුටින් සහදැහැමින් අගමෙසිය වෙලා මහාමායා දේවින් පිහිකල පුත්රුවන සිදුහත් නම් කුමරුන් දීපංකර පුදුන්ගින් විවරණ ලබලා භවයෙන් භවය මතු බුදු වෙන්නට පතලා පුරලා පාරමී සසරේ සැරිසරලා ඉපදුණු කුමරු ගැන ඇත මේ ලෙස කියලා බිහිවුණු මොහොතේම මව්බිසවගේ කුසින් පියවර සතක් පසු කොට සත් පියුම් මුඩින් මම අගවෙමිය ලොවටම පැවසූව එයින් විස්මිත වීලු රජවාසලෙනකත් ගුරුන් තරුණ වියට පත් මෙම පින්වත් කුමරා සිව්සැට කලාවේ ශිල්පය ප්‍රගුණ කරා දෙව්දහනුවර නන්දිව යසෝදරා පත්නිය ගුණාහුරු ලෙසටම සසර පුරා විඳිමින් ඒක සම්පත් මන්දිර තුනක හැම සතුටක්ම දුටුවේ නිර්මාණයක දුක නොදැනෙන්න රැකවල්දාගෙන නොයෙක පිය රජගත් මෙහෙස සපුරාගත නොහැක රජමැදුරින් පිටවචන්නත් සමගින්නේ සුපුරුදු සියලු දේ දැක සිත පැහැදින්නේ නුපුරුදු දසුනකින් මවිතව නවතින්නේ ඒ ගැන චන්නගෙන් යලි යලි විමසන්නේ මා දැක නොමැත පෙර කිසි දින මෙවැනි දසුන් පහදා සියලු තතුෝ ගැන කියනු සැනින් රෝගී වූ කෙනෙකු බව මම දනිමි හොඳින් ලෙඩ දුක් වලට ගොදුරුය අප සියලු සතුන් තවදුර ඇවිද යාමින් මට පලක් නැත උදුටු සෙනින් කලකිරුණා මගේ සිත මනුදුටුව දසුන් තව ලොව කොතෙක් ඇත
අපි යමු චන්නංගා පහු රජ මැදුර වෙත සැපැමින මාලිගාවට හුදකලා වෙමින් දුටුවේ රෝගියා යලි මතකෙට නඟමින් තරමක් දුරස් වී පෙරහුරු දිවි පෙවෙතින් යලි නික්මුණා පෙර නොදුටුව දේ සොයමින් නොසිතුව දෙයක් එදිනද සිදුවිය මෙලෙසේ යන විට නරඹමින් විසිතුරු මඟ දෙපසේ වියපත් මිනිසෙකුගේ රුව ගැටිලා දෙයැසේ ඇසුවා චන්නගෙන්නේ කවුදැයි දුකසේ වියපත් කෙනෙකි දුටුවේ ඔබ සුවාපිනි අප සැම වේය එලෙසට කල්ලෙවැමිනි ගතරෙලි කැසී කෙස් දත් හැලි නිසාවෙනි ලෝභනයට ඔසුවක් කිසිවෙකු නොදනී අප මේ ගෙවන දිවියෙන් ඵලයක් ඇත්ද මගේ ගුරු පියාණන් මෙය සැඟවුයේ මන්ද වියපත් වෙලා එලෙසට මොන සතුටක්ද මගේ මේ කයත් දිනයක වියපත් වෙත්ද වෙනසක් නැතිව රජ සිටුවරු රට වැසියන් වියපත් වේය නිසි කල වයසට යාමින් පල නැහැ චන්න තව තව දැකලා මෙදසුන් අපි යමු යන්න ආපසු හැරිලා මෙතනින් සිදුවත් කුමරු යලි දිනයක මත්දානේ චන්නත් සමග රජ මැදුරින් නික්මෙන්නේ දැක පෙර නොදුටු දසුනක් විමසිලි වෙන්නේ ඇසුවා කුමක් දැයි අරමුසන් යන්නේ වියපත් වෙලා හෝලෙට දුක් වැළඳීලා කවුදෝ කෙනෙක් මේ ආසන්නයේ මැරිලා මල කඳ රැකින යති උන් කර උඩ තියලා ආපසු යන්නේ කැලයක තනි කර දමලා මැරෙන බවක් නැහැ මම කිසි විට දන්නේ
නැගුරු පියාවත් දෙය පහදා දුන්නේ ඔබහට ඇති දැනුමවත් මාහට නැහැනේ එනිසයි මා ගැනම මට ලැජ්ජා හිතුනේ විනදා සුම්නසින් මැදුරෙහි කල් ගෙවන දැන් සිදුවත් කුමරු ගිලනෙකු ලෙසින නැටුමට ගෙයුම වැයුමට නීති පෙම් බඳින ඔහු මිනිසෙක් අද සැමදේ කලකිරුණ නැතිමුත් සිතක් යලි මැදුරින් පිටවෙන්න යලි සිත් පහළ විය රට තොට දැක ගන්න දැක ප්‍රිය ජනක මිනිසෙකු මහ මගුන්න හිතුවා චන්නගෙන් නොහු ගැන විමසන්න අතහැර සියලු සම්පත් කෙළපිඩක් ලෙසින් ගිහි සැප හැර දමා ගැලවෙනු පිණිස දුකින් වඩමින් පවුන් දුරු කොටකම් කටලු සිතින් වෙහෙසෙන සිල්වතෙකි මම ඔහු දනිමි හොඳින් දුටුවේ පෙර නිමිති ගැන කලකිරුණු හේයින් මැදුරේ හුදකලා වී විසිරුණු මනසින් සැපතක් නොමැති ගිහි ගෙය අතහැර දමමින් අදිටන් කළා නික්මෙන්නට රජ මැදුර